හෙලෝ යාළුවනේ අද වීඩියෝ එකෙන් අපි has have කියන අයිතිය හඟවන පද දෙක ගැන කතා කරමු. ඉතින් has සහ have කියන්නේ ඉංග්‍රීසි කතා කරද්දී නැතුවම බැරි පද දෙකක්. ඒ නිසා තමයි අද වීඩියෝ එකෙන් ඔයාට has have අරගෙන ආවේ. ඉතින් යාළුවනේ has සහ have වල විවිධ තේරුම් තියෙනවා. ඒවත් අද වීඩියෝ එකෙන් ඔයාට කියලා දෙනවා. ඒ වගේම තමයි has have යොදාගෙන කොහොමද වාක්‍යයක් නිර්මාණය කරන්නේ මේ ගැනත් අද වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් ඔයා Clear English YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරලා notification all දාගන්න. එතකොට මම දාපු වීඩියෝ එකක් දාපු ගමන් ඔයා ළඟට ගෙන්ව ගන්න පුළුවන්. එහෙනම් අපි තව කතා නැතුව වීඩියෝ එකට යමු. So let's go to the video. හොඳයි. අපි බලමු. have has යාළුවනේ වර්තමාන කාලයෙන් අයිතිය හැඟවීමට අපි භාවිතා කරන්නේ have හා has කියන අයිතිය හඟවන පද දෙක. දැන් යාළුවන්ට තේරෙනවා වර්තමාන කාලයෙන් තමයි අපි මේ have has භාවිතා කරන්නේ අයිතිය හඟවන්න. එහෙනම් දැන් හොඳටම පැහැදිලි අපි අමු ඊළඟ ස්ලයිඩ් එකකින් ඉගෙන ගන්න have සහ has වලට තියෙන තේරුම් මොනවාද කියලා. So let's go to the another slide. යාළුවනේ have සහ has වල තේරුම විදිහට අපි හැමෝම දන්නේ තියනවා කියන අදහස. ඒ වුණාට have සහ has වලට මෙන්න මේ වගේ අදහසුත් තියෙනවා. ඉන්නවා, සිටිනවා මෙන්න මේ වගේ අදහස්. බලන්න මේ උදාහරණය. මට පූසෙක් ඉන්නවා. බලන්න යාළුවනේ මෙතනදී අපි have has යොදාගත්තට ඉන්නවා කියලා මිසක් කියන්නේ තියනවා කියලා නෙවෙයිනේ. මට පූසෙක් තියනවා කියලා අපි කියන්නේ නැහැනේ. මට පූසෙක් ඉන්නවා. දැන් යාළුවන්ට තේරෙනවා have සහ has වලට තියනවා කියන අදහසට අමතරව ඉන්නවා නැත්නම් සිටිනවා කියන අදහසත් එන වගේ. ඉතින් යාළුවනේ අපි ඊළඟ ස්ලයිඩ් එකෙන් බලමු මොන වගේ සබ්ජෙක්ට් වලටද have එන්නේ මොන වගේ සබ්ජෙක්ට් වලටද has එන්නේ කියලා. එහෙනම් අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි යාළුවනේ බලන්න I, we, you, they මේවා යාළුවනේ plural subject. ඒ නිසායි අපි ඒවා සඳහා have යොදාගන්නේ. එතකොට he, she, it, කමල් මේවා යාළුවනේ ඒක වචන subject නැත්නම් singular subject. ඒ නිසායි අපි has යොදාගන්නේ. දැන් යාළුවන්ට තේරෙනවා plural subject වලට අපි යොදන්නේ have, singular subject වලට අපි යොදන්නේ has. ඉතින් අපි ඊළඟ slide එකෙන් බලමු have has යොදාගෙන කොහොමද වාක්‍යයන් නිර්මාණය කරන්න කියලා. So let's go to the another slide. ඊළඟ slide එකට යන්න කලින් යාළුවන්ට මතක් කරනවා මේ තාක් උගන්නපු ටික ඔයාලට හොඳට පැහැදිලි වුණා නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම තමයි Clear English channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ බලන්න පළවෙනි වාක්‍ය. I have a bicycle. මට බයිසිකලයක් තියෙනවා. බලන්න යාළුවනේ මෙතන I කියන්නේ plural subject එකක්. ඒ නිසායි අපි have යොදාගත්තේ. දැන් ඔයාට ඒ ගැන පැහැදිලි ඇති. දෙවැනි වාක්‍ය. I have a cat. මට පූසෙක් ඉන්නවා. බලන්න යාළුවනේ මං ඔයාලට අතනදි කියලා දුන්නා have වලට සහ has වලට තියනවා, ඉන්නවා, සිටිනවා කියලා අදහස් කිහිපයක් තියෙනවා. ඒවලදී අපි ප්‍රායෝගිකව කතා කරනකොට අපිට උවමනා වෙන වචනයක් තමයි ඉන්නවා කියන අදහස ප්‍රකාශ කරන්න ඕනේ. එතකොටත් අපිට have භාවිතා කරන්න පුළුවන්. මේ වාක්‍යයේදී ඔයාට ඒ බව දැක ගන්න පුළුවන්. I have a cat. මට පූසෙක් ඉන්නවා. අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. බලන්න යාළුවනේ තුන්වෙනි වාක්‍ය. We have many friends. අපිට ගොඩක් යාළුවෝ ඉන්නවා. we කියන්නේ plural subject එකක්. ඒ නිසායි අපි have යොදාගත්තේ. next one. They have a so beautiful vehicle. බලන්න යාළුවනේ එයාලට ගොඩක් ලස්සන වාහනයක් තියෙනවා. දැන් ඔයාලා හැමෝම යාළුවනේ දන්නේ they කියලා කියන්නේ ඔවුන්ට කියන අදහසනේ. ඒ වුණාට ඉංග්‍රීසි භාෂාවේදී අපි කතා කරනකොට ප්‍රැක්ටිකල් විදිහට කතා කරනකොට ඔවුන්ට කියලා අපි කියනවද? නැහැනේ. ඒ නිසා අපි ඒකෙදි භාවිතා කරන්න යාළුවනේ මෙයාලට අරගොල්ලොන්ට එන්නේ වගේ අදහසක් තමයි අපිට කතා කරද්දී කියන්න ඕනේ. ඒ නිසා තමයි මම මෙතනදී they කියන වාක්‍යයේ සිංහල තේරුම ගන්නකොට එයාලට කියලා ඔයාලට දුන්නේ. ඉතින් දැන් ඔයාලා වුණත් ඉංග්‍රීසි කතා කරද්දී ඔවුන්ට කියලා ප්‍රායෝගිකව කියන්නේ නැහැනේ. එයාලට, මෙයාලට,
අර ගොල්ලොන්ට එන්නේ විදිහට කියන්නේ. ඒ නිසා ඔයා අනිවාර්යයෙන්ම මතක් කරලා ඉංග්‍රීසි කතා කරද්දී එන්නේ වගේ අදහස් දෙන්න they කියන එක භාවිතා කරන්න අමතක කරන්න එපා. දැන් යාළුවන්ට තේරෙනවා they කියන්නේ plural subject එකක්. ඒ නිසායි අපි have යොදාගත්තේ. අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. හොඳයි යාළුවනේ අපි දැන් මෙච්චර වෙලා බැලුවා have යොදා ගන්න විදිය. දැන් ඉගෙන ගමු කොහොමද has යොදාගන්නේ කියලා. බලන්න she has a home. ඇයට ගෙයක් තියෙනවා. බලන්න යාළුවනේ දැන් මෙතනදී she කියන්නේ singular subject එකක්. ඒ නිසායි අපි has යොදාගත්තේ. දැන් යාළුවන්ට ඒ ගැන පැහැදිලි ඇති. next one. Kamal has a problem. කමල්ට ප්‍රශ්නයක් තියෙනවා. යාළුවනේ කමල් කියන්නේ singular subject එකක්. ඒ නිසායි අපි has යොදාගත්තේ. දැන් යාළුවන්ට ඒ උදාහරණය පැහැදිලි ඇති. අපි යමු ඊළඟ ස්ලයිඩ් එකට. ඊළඟ කොටසට යන්න කලින් යාළුවන්ට මතක් කරනවා ඔයත් ආසයිද English phrases නැත්නම් patterns මේ වගේ දේවල් ඉගෙන ගන්න. ඉතින් Clear English channel එකේ මේ ගැන කරපු videos ගොඩාක් තියෙනවා. ඔයා කැමති නම් ඔයාට පුළුවන් මෙතන උඩ දාන card එකෙන් ගිහිල්ලා ඒව ගැනත් ඉගෙන ගන්න. එහෙනම් අපි යමු ඊළඟ කොටසට. යාළුවනේ මේ වෙනකම් මම ඔයාට කියලා දුන්නා තියනවා කියන අදහස ඉස්මතු වෙන විදිහට have has යොදාගෙන වාක්‍ය නිර්මාණය කරන්න. අර මං ඔයාට කලින් කිව්වේ I have a bicycle. එහෙනම් අපි බලමුද ඔයාට බයිසිකලයක් නැහැ කියන අදහස කොහොමද කියන්නේ? ඒ කියන්නේ දැන් මං ඔයාලට කියලා දෙන්නේ නැහැ කියන අදහස යොදාගෙන කොහොමද වාක්‍ය නිර්මාණය කරන්නේ බලන්න. I don't have a bicycle. මට බයිසිකලයක් නැහැ. දැන් අපි හැමෝම දන්නවා I කියන්නේ plural subject එකක්. ඒ නිසා තමයි යාළුවනේ have ඉස්සරහට don't කියන පදේ එකතු වුනේ. එතකොට I don't have a bicycle. next one. We don't have money. අපිට සල්ලි නැහැ. බලන්න යාළුවනේ we කියන්නේ plural subject එකක්. ඒ නිසායි අපි don't යෙදුවේ have ඉස්සරහට. දැන් යාළුවන්ට තේරෙනවා plural subject එකක් අපි නැතාර්ථය හැඟවෙන විදිහට වාක්‍ය කියන්න ඕන නම් have ඉස්සරහට දාන්න ඕනේ don't කියන පදය. ඒ plural subject එකක් නිසා. අපි යමු ඊළඟ slide එකට. හොඳයි යාළුවනේ බලන්න 9 වෙනි වාක්‍ය. She doesn't have long hair. ඇයට දිග කොණ්ඩයක් නැහැ. she කියන්නේ යාළුවනේ singular subject එකක්. ඒ නිසායි අපි have ඉස්සරහට doesn't කියන පදය එකතු කරේ. දැන් යාළුවන්ට පැහැදිලි she කියන්නේ singular subject එකක්. ඒ නිසායි අපි doesn't යොදාගත්තේ. දැන් යාළුවන්ට මම මේ වෙනකන් කියලා දුන්නානේ have has යොදාගෙන වාක්‍යයන් නිර්මාණය කරන්න හැටි. අපි බලමු දැන් 10 වෙනි වාක්‍ය. Does she have a pet? ඇයට සුරතලෙක් ඉන්නවද? මෙතනදී යාළුවනේ සාමාන්‍ය වාක්‍යයක් වගේ නෙමෙයි. මේ තියෙන්නේ ප්‍රශ්නයක්. බලන්න යාළුවනේ මම ඔයාලට කලින් කිව්වා have කියන අදහසට විවිධ තේරුම් තියෙනවා. බලන්න මෙතනදී තියෙන්නේ තියනවද කියලා නෙවෙයි. ඉන්නවද? ඒත් යෙදিলা තියෙන්නේ have. දැන් යාළුවන්ට ඒක හොඳට තේරෙනවා ඇති. දැන් යාළුවනේ she කියලා කියන්නේ singular subject එකක්නේ. ඒ නිසායි අපි ප්‍රශ්නය අහනකොට does ඉස්සරහට අරගෙන does she have a pet? ඒ විදිහට ප්‍රශ්නය හැදුවේ. next one. Do you have money? ඔයාට සල්ලි තියනවද? බලන්න යාළුවනේ ඔයා you කියන්නේ subject එක plural. එහෙනම් අපි භාවිතා කරන්නේ does the do. ඇයි අපි do යොදාගත්තේ subject එක plural නිසා. දැන් යාළුවන්ට තේරෙනවා ඔයාට සල්ලි තියනවද කියලා ප්‍රශ්නය අහන්නේ do you have money? Do you have money? you ඉස්සරහට do යොදලා do you have money කියන ප්‍රශ්නය හදන්න පුළුවන්. ඉතින් යාළුවනේ මම හිතනවා අද වීඩියෝ එකෙන් ඔයා has සහ have ගැන නොදැන හිටපු දේවල් ගොඩාක් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් අද වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඒ වගේම තමයි අද වීඩියෝ එක ගැන ඔයාගේ අදහස මොකක්ද? comment section එකේ ලියාගෙන යන්නත් අමතක කරන්න එපා. ඉතින් මේ දේවල් අපි ඉගෙන ගත්තා වගේම තව කෙනෙක්ටත් share කරොත් තමයි ඔයාට ඒ දේ තව තවත් හොඳින් තේරෙන්නේ. ඉතින් යාළුවනේ ඔයාගේ යාළුවන්ටත් මේ දේ share කරමු. එහෙනම් මම මේ වගේ වැදගත් ඉංග්‍රීසි වීඩියෝ එකකින් ඉක්මනින් ආව බලන්න එන්න. ඊට කලින් ඔයාලට මතක් කරන්න තියෙනවා channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා notification all දාගන්න. ඉතින් මේ වගේ videos ගොඩාක් Clear English channel එකේ තියෙනවා. channel එකත් එක්ක එකතු වෙලා ඒ videos උත් බලලා ඔයාගේ දැනුම හොඳ තැනකට ගන්න. ඉතින් යාළුවනේ මේ වගේම වැදගත් ඉංග්‍රීසි වීඩියෝ එකකින් ඉක්මනින් ආව බලන්න එන්න. එහෙනම් අදට ගිහින් එන්නම්. Bye. See you next time.